බල ඇති සාගරයේ මුතු ඇටයයි කියා කියනවා උදේ සවස සිත් කවිදම් පිරිත් ඇසෙනවා රටේ තිරිසන් ගති ඇති මිනිසුන් තවත් ඉන්නවා රටේ තිරිසන් ගති ඇති මිනිසුන් තවත් ඉන්නවා වෙනි මාසේ දෙදහස් පහළව වසරේ එකොළොස්වන දින රාත්‍රියේ කඳුළු වැගිරුණේ අම්මයි දරුවන් තිදෙනයි නින්දට වැටුණා වියරු වැටුණු රුදුරු මරුව වටේ කැරකුණා සේයස දෙවුනි දියණිය දෙසට ඇස ගියා අහිංසක සේයත් අරගෙන ඔහු එළියට පැන්නා බුදු බල ඇති සංග බල ඇති සාගරයේ මුතු ඇටයයි කියා කියනවා උදේ සවස සිත් කවිදම් පිරිත් ඇසෙනවා රටේ තිරිසන් ගති ඇති මිනිසුන් තවත් ඉන්නවා රටේ තිරිසන් ගති ඇති මිනිසුන් තවත් ඉන්නවා කියලා දැන ගන්නට මේදේ පසුදින උදෑසම දැනගත්තානෙ මේටික සේයරු අපු වගේ හිටිය සේයා නැති බව පොලිසියට දිව ගියා රටගම පුරා පැතිරුණා නමුත් සේයා සොයා ගන්නට නම් කොහෙත් බැරිුණා අනේ දියු සිහියුණා නිමිත්තකට හිත ගියා තනියපුරේ ගසක නමක් එහිදි කියවුණා බුදු බල ඇති සංග බල ඇති සාගරයේ මුතු ඇටයයි කියා කියනවා උදේ සවස සිත් කවිදම් පිරිත් ඇසෙනවා රටේ තිරිසන් ගති ඇති මිනිසුන් තවත් ඉන්නවා රටේ තිරිසන් ගති ඇති මිනිසුන් තවත් ඉන්නවා වෙත ගියා අදහා ගන්න බැරි වුණා සේ අදියනි නිදි වස්ත්‍රව ඉන්නේ සැතපිලා මුළු ගමම වැළපුණා අදහා ගන්න බැරි වුණා සේ අදියනි දැන් අවසන් නින්දට වැටුණා මේ අපරාධේ කවුද කළේ සුමිතුරේ නීතිය රැහැනින් මොහු පසු පස සොයා ගියේ විකි පොලිස් සුනකයා එහි සහයත ඉවෙන් ගියා දැන්නම් බැරි වෙනවා වැරදි කරුට බේරුම බුදු බල ඇති සංග බල ඇති සාගරයේ මුතු ඇටයයි කියා කියනවා උදේ සවස සිත් කවිදම් පිරිත් ඇසෙනවා රටේ තිරිසන් ගති ඇති මිනිසුන් තවත් ඉන්නවා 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 රටේ තිරිසන් ගති ඇති මිනිසුන් තවත් ඉන්නවා